ආ කිලෝමීටර් 3යි. හරි කියන්න. කිලෝමීටර් 3 ලංකාවේ මොකද්ද නීතිය? පළවෙනි කිලෝමීටරේට කීයද? ආ එහෙම කොහෙද පළවෙනි කිලෝමීටර් නීතිය තියෙන්නේ. නීතිය කියන්නේ අපිට කොහෙද දීලා නෑ එහෙම එකක්. මේ ඔයාට නීතිය අතට දෙන්නේ නෑ. නීතිය ඔයා ඕනනම් ගිහලා පොලිසිය එන්ට්‍රියක් දාන්න මං සල්ලි දුන්නේ මේ ගාන. මට ඇන්ටි දාන්න ඕනේ නෑ නෑ මට ඇන්ටි දාන්න ඕනේ. ඔයාට එහෙම ගන්න බෑ. ඔයා කොහොමද දෙන්නේ කීයක්ද කියන්නේ? මම දෙන්නේ හරි ගාන. කිලෝමීටර් 3යිනේ. පළවෙනි කිලෝමීටරයට ආ මට වැඩක් නෑ 100යි. හරිනේ. ඊළඟට 80 80යි 160යි. එතකොට 260යි ගාන. ඔයාගේ ගාන. ආ දෙන්න දෙන්න දෙන්න. හරිනේ. නීතියට යන්න හම්බෙන්නේ නෑ මහත්තයා 260. අයියා මේ මම මේ ඔයා නෙවෙයි. ඔයා නෙවෙයි ඕන චණ්ඩියට මම දෙන්නේ රටේ ගාන. අනේ චණ්ඩි කතන්දර හරිනේ. ආ කිලෝමීටර් 3යි. හරි කියන්න. කිලෝමීටර් 3 ලංකාවේ මොකද්ද නීතිය? පළවෙනි කිලෝමීටරේට කීයද? ආ ආ එහෙම කොහෙද පළවෙනි කිලෝමීටර් නීතිය තියෙන්නේ. නීතිය කියන්නේ අපිට කොහෙද දීලා නෑ එහෙම එකක්. මේ ඔයාට නීතිය අතට දෙන්නේ නෑ. නීතිය ඔයා ඕනනම් ගිහලා පොලිසිය එන්ට්‍රියක් දාන්න මං සල්ලි දුන්නේ මේ ගාන. මට ඇන්ටි දාන්න ඕනේ නෑ නෑ මට ඇන්ටි දාන්න ඕනේ. ඔයාට එහෙම ගන්න බෑ. ඔයා කොහොමද දෙන්නේ කීයක්ද කියන්නේ? මම දෙන්නේ හරි ගාන. කිලෝමීටර් 3යිනේ. පළවෙනි කිලෝමීටරයට ආ මට වැඩක් නෑ 100යි. හරිනේ. ඊළඟට 80 80යි 160යි. එතකොට 260යි ගාන. ඔයාගේ ගාන. ආ දෙන්න දෙන්න දෙන්න. හරිනේ. නීතියට යන්න හම්බෙන්නේ නෑ මහත්තයා 260. අයියා මේ මම මේ ඔයා නෙවෙයි. ඔයා නෙවෙයි ඕන චණ්ඩියට මම දෙන්නේ රටේ ගාන. අනේ චණ්ඩි කතන්දර හරිනේ. ආ කිලෝමීටර් 3යි. හරි කියන්න. කිලෝමීටර් 3 ලංකාවේ මොකද්ද නීතිය? පළවෙනි කිලෝමීටරේට කීයද? ආ ආ එහෙම කොහෙද පළවෙනි කිලෝමීටර් නීතිය තියෙන්නේ. නීතිය කියන්නේ අපිට කොහෙද දීලා නෑ එහෙම එකක්. මේ ඔයාට නීතිය අතට දෙන්නේ නෑ. නීතිය ඔයා ඕනනම් ගිහලා පොලිසිය එන්ට්‍රියක් දාන්න මං සල්ලි දුන්නේ මේ ගාන. මට ඇන්ටි දාන්න ඕනේ නෑ නෑ මට ඇන්ටි දාන්න ඕනේ. ඔයාට එහෙම ගන්න බෑ. ඔයා කොහොමද දෙන්නේ කීයක්ද කියන්නේ? මම දෙන්නේ හරි ගාන. කිලෝමීටර් 3යිනේ. පළවෙනි කිලෝමීටරයට ආ මට වැඩක් නෑ 100යි. හරිනේ. ඊළඟට 80 80යි 160යි. එතකොට 260යි ගාන. ඔයාගේ ගාන. ආ දෙන්න දෙන්න දෙන්න. හරිනේ. නීතියට යන්න හම්බෙන්නේ නෑ මහත්තයා 260. අයියා මේ මම මේ ඔයා නෙවෙයි. ඔයා නෙවෙයි ඕන චණ්ඩියට මම දෙන්නේ රටේ ගාන. අනේ චණ්ඩි කතන්දර හරිනේ. ආ කිලෝමීටර් 3යි. හරි කියන්න. කිලෝමීටර් 3 ලංකාවේ මොකද්ද නීතිය? පළවෙනි කිලෝමීටරේට කීයද? ආ ආ එහෙම කොහෙද පළවෙනි කිලෝමීටර් නීතිය තියෙන්නේ. නීතිය කියන්නේ අපිට කොහෙද දීලා නෑ එහෙම එකක්. මේ ඔයාට නීතිය අතට දෙන්නේ නෑ. නීතිය ඔයා ඕනනම් ගිහලා පොලිසිය එන්ට්‍රියක් දාන්න මං සල්ලි දුන්නේ මේ ගාන. මට ඇන්ටි දාන්න ඕනේ නෑ නෑ මට ඇන්ටි දාන්න ඕනේ. ඔයාට එහෙම ගන්න බෑ. ඔයා කොහොමද දෙන්නේ කීයක්ද කියන්නේ? මම දෙන්නේ හරි ගාන. කිලෝමීටර් 3යිනේ. පළවෙනි කිලෝමීටරයට ආ මට වැඩක් නෑ 100යි. හරිනේ. ඊළඟට 80 80යි 160යි. එතකොට 260යි ගාන. ඔයාගේ ගාන. ආ දෙන්න දෙන්න දෙන්න. හරිනේ. නීතියට යන්න හම්බෙන්නේ නෑ මහත්තයා 260. අයියා මේ මම මේ ඔයා නෙවෙයි. ඔයා නෙවෙයි ඕන චණ්ඩියට මම දෙන්නේ රටේ ගාන. අනේ චණ්ඩි කතන්දර හරිනේ.